ආයිබෝවන් යාළුවනේ. අද අපි ආරම්භ කරන්නේ තවත් අපූර්ව චාරිකාවක්. අපි දැන් කතරගම පූජා භූමියෙන් පිටත්ව ශ්‍රී ලංකාවේ ඓතිහාසික හා ස්වාභාවික වටිනාකමක් ඇති සිතුල්පව්ව රජමහා විහාරය බලා ගමන් කරනවා. මේ ගමනේ විශේෂත්වය වන්නේ අපි යන්නේ යාල ජාතික වනෝද්‍යානය හරහා වීමයි. ඉදිරියට යන මේ මාර්ගය සාමාන්‍ය නගර මාර්ගයක් වගේ නෙවෙයි. වනාන්තර මැදින් දිවෙන දූවිල්ලෙන් වැසුණු වියලු කලාපයේ ස්වභාවික සුන්දරත්වය විඳ ගන්න පුළුවන් විශේෂම මාර්ගයක්. අපි දැන් ඇතුළු වෙලා ඉන්නේ ශ්‍රී ලංකාවේ විශාලතම හා ලෝක ප්‍රසිද්ධ වනජීවී උද්‍යානයක් වන යාල ජාතික වනෝද්‍යානය වට ප්‍රදේශයට. වර්ග කිලෝමීටර 100,000ක් ගණනක් පුරා පැතිරුණු මේ වනෝද්‍යානය ශ්‍රී ලංකාවේ ජෛව විවිධත්වයෙන් ඉතාමත් පොහොසත් පරිසර පද්ධතියක්. ඔය පහුනේ කටගමුව පිවිසුම. යාල කියන්නේ දිව්‍යයන් වැඩියෙන්ම ජීවත් වන ප්‍රදේශයක් ලෙස ලෝකයේම ප්‍රසිද්ධියක් කුසලන ස්ථානයක්. ඒ වගේම ශ්‍රී ලංකාවේ අලි, වලසුන්, මුවන්, ඉත්තෑවන්, වල්ලූරන්, කිඹුලන් සහ පක්ෂි විශේෂ 100,000 ගණනක් මෙහි වාසය කරනවා. හොඳින් අවධානයෙන් බලන්නකෝ මෙන්න මේ පරිසර කලාපය. වතුරේ තියෙන්නේ ගස් ටික. හැබැයි ගස්වල කොළ සම්පූර්ණයෙන් හැල්ලා තියෙනවා. හරි ලස්සන දසුණක්. ඒකට හේතුව විද්‍යාත්මක හේතුව පැහැදිලි කරන්න නම් මම දන්නේ නැහැ. ඉතා දූවිලි සහිත මෙම මාර්ගයේ 3 wheel bike අත්ට්‍රැක්ටර් වලුත් යන කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලොන්ට අනිත් ලොකු වාහනවල දූවිල්ල එන නිසා තමයි මේ කොම වාහන ඉස්සර කරගෙන යන්න දඟලන්නේ. ඒ කොහොම ගියත් අන්තිමට දූවිලි කාලා තමයි නතර වෙන්න සිද්ධ වෙන්නේ. ඒත් ඉතින් මේක භක්තියෙන් යන ගමනක් නේ. ඓතිහාසික රජමහා විහාරයකට පිවිසෙන්න බලාගෙන යන ගමනක්. ඒක නිසා එය වැඩි තැකීමක් කරන්න නම් අපි කැමති නැහැ. දැන් ඔයාලට පේනවා ඇති පාර පුරාම දූවිල්ල. වියලි කාලයේදී මේ පාරේ වාහනයක් ගිය ගමන් දූවිලි හොඳටම මතුවෙනවා. ඒ නිසා වාහනේ ජනෙල් වහගෙන යන එක තමයි ගොඩක් දෙනෙක් කරන්නේ. එහෙම නැත්තම් කටේ නහයේ හැමතැනම හොඳටම දූවිලි. මේ වියලි පරිසර දකුණු ශ්‍රී ලංකාවේ වියලි කලාපයට ආවේනික ලක්ෂණයක්. නමුත් වැසි කාලය ආවම මේ මුළු ප්‍රදේශයම කොළ පැහැයෙන් පිරුණු අලංකාර වනාන්තරයක් බවට පත් වෙනවා. අද අපේ ගමනාන්තයේ වන සිතුල්පව්ව රජමහා විහාරය වෙත යන අතරමඟ යාල වන උද්‍යානයේ මේ අපූර්ව ස්වභාවික පරිසරයත් ඔබ සමග බෙදා ගන්න අපි බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකාවේ දකුණු සහ ගිනිකොන දිශාවේ පැතිරී ඇති මෙම ජාතික වනෝද්‍යානය සොබාදහමට ආදරය කරන ඕනෑම කෙනෙකුට අනිවාර්යෙන් පැමිණිය යුතු ස්ථානයක් ලෙස සැලකෙනවා. යාල ජාතික වනෝද්‍යානය මුලින්ම වනජීවී සංරක්ෂිතයක් ලෙස නම් කරනු ලැබුවේ 1900 වසරේදී. පසුව 1938 වසරේදී එය වනෝද්‍යානයක් ලෙස ප්‍රකාශයට පත් කෙරුණා. අද වන විට මෙය ශ්‍රී ලංකාවේ ප්‍රසිද්ධම සෆාරි ගමනාන්තය බවට පත් වෙලා තියෙනවා. යාල වනෝද්‍යානය කොටස් කිහිපයකින් සමන්විත වුණත් සංචාරකයන්ට වැඩිපුරම පැමිණෙන්නේ බ්ලොක් 1 ලෙස හඳුන්වන ප්‍රදේශයටයි. මේ කොටස තමයි දිව්‍යයන් දැක ගන්න ඇති හොඳම ස්ථානවලින් එකක් ලෙස ලෝක ප්‍රසිද්ධියට පත් වෙලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ විශාලතම වනසතෙකු වන ශ්‍රී ලාංකික අලියා, දිවියා, වලසා, මුවා, කෝනා, වල්ලූරා, ඉත්තෑවා, මීමින්නා සහ තවත් සතුන් රැසක් මේ වනෝද්‍යානයේ ජීවත් වෙනවා. ඒ වගේම ජලජ පක්ෂීන්, මොනරු, ගිරවුන් සහ විවිධ පක්ෂි විශේෂ 200කට වැඩි ප්‍රමාණයක් මෙහි වාර්තා වෙලා තියෙනවා. යාලා ගැන කතා කරනකොට දිවියා ගැන නොකියම බෑ. ශ්‍රී ලංකා දිවියා කියන්නේ මේ රටට පමණක් ආවේනික උපජීවී විශේෂයක්. ලෝකයේ අනෙකුත් ප්‍රදේශවලට වඩා යාලදී දිව්‍යයන් දැක ගැනීමේ අවස්ථාව වැඩි කියලා තමයි වනජීවී විශේෂඥයන් කියන්නේ. මේ වනෝද්‍යානයේ විශේෂත්වය වන්නේ සතුන් විතරක් නෙවෙයි. විශාල ගල්, කඳු, වියලි වනාන්තර, තනබිම්, කුඩා වැව්, කලපු සහ මුහුදු වෙරළ පවා එකම පරිසර පද්ධතියක් තුල දැක ගන්න පුළුවන්. ඒ නිසා යාල කියන්නේ විවිධ පරිසර පද්ධති එකට එකතු වුණු අපූර්ව ස්ථානයක්. ඔන්න අපි දැන් සිතුල්පව්ව රජමහා විහාරස්ථානයට පැමිණිලා ඉන්නේ. ඉතින් අද පොයි දවස නිසා සෙනග ගොඩක් වැඩි. මෙතන වාහන පාක් එකේ දාලා කිලෝමීටර් 2-3ක් අපිට පයින් ඇවිදගෙන යන්න තියෙනවා. දැන් අප පැමිණ සිටින්නේ ශ්‍රී ලංකාවේ ඉතාමත් ඓතිහාසික, ආගමික සහ පුරාවිද්‍යාත්මක වටිනාකමක් ඇති සිතුල්පව්ව රජමහා විහාරය වෙතයි. යාල ජාතික වනෝද්‍යානයේ මැදේ පිහිටා ඇති මෙම පූජනීය ස්ථානය සියවස් ගණනාවක් තිස්සේ බෞද්ධ ජනතාවගේ වන්දනාමානයට පාත්‍ර වූ විහාරස්ථානයක්.
මේ බලන්නකෝ දින ගණන් ඉන්නවද මේ කට්ටිය ඇවිල්ලා කියලා. ඒ වගේම වෙලෙන්දොත් ගොඩක් පිරීලා. පොයේ දවස් නිසා වෙන්න පුළුවන්. ඉතින් මේ පාරෙත් වාහන යනවා උඩහත් පාකින් එකක් තියෙනවා. ඒකට අපිට නම් යන්න දුන්නේ නැහැ. පල්ලෙහෙන් අපිට එන්න එපා කිව්වා උඩහ සෙනඟ වැඩි කියලා. ඉතිහාසයට අනුව සිතුල්පව්ව රජමහා විහාරය ඉදිකරනු ලැබුවේ රුහුණු රාජධානියේ ශ්‍රේෂ්ඨ රජක වූ කාවන්තිස්ස රජු විසින් ක්‍රිස්තු පූර්ව දෙවන සියවසේදී බව සැලකෙනවා. එනම් අද සිට අවුරුදු 2000කටත් වැඩි ඉතිහාසයකට උරුමකම් කියන පූජනීය භූමියක් මේ ස්ථානයේ. සිතුල්පව්ව යන නම ලැබී තිබෙන්නේ චිත්තල පබ්බත යන පැරණි පාලි නාමයෙන්. චිත්තත කියන්නේ සිත, පබ්බත කියන්නේ කන්ද. භාවනාවෙන් සිත පිරිසුදු කරගත් භික්ෂූන් වහන්සේලා වැඩ සිටි කන්ද ලෙස මේ හඳුන්වනු ලැබූ බව පැවසෙනවා. අවු රශ්මිය ඉතාමත් වැඩි. ඉතින් අපිට බීම හම්බුණා දන්සලකින්. වතුර බෝතලුත් හම්බුණා දන්සලකින්. විශේෂයෙන් දකුණු පළාතේ මෙන්ම ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශවලින් දිනන ගණනාවක් තිස්සේ සිතුල්පව්වට ඇවිල්ලා ආහාර පාන සකසා දෙන දන්සල් වැඩසටහන් ක්‍රියාදාමයක් මෙහි ක්‍රියාත්මක වෙනවා. ඒ කොල්ලෝ ආහාර සතියකට දෙකකට පිරිස් 10000කට 20000කට ගෙනල්ලා ලිප් බැඳලා මෙහි ආහාර සකසලා හැමෝටම දන්සල් විදිහට කෑම බීම ලබා දෙනවා. ඉතින් සිතුල්පව්වට ආවොත් කෑම බීම නම් පොයේ දිනවල් වලට වර්ධින්නේ නැහැ. ඉතිහාසයේ සඳහන් වන පරිදි ඒ කාලයේදී අරහත් මහරහතන් වහන්සේලා 12000ක් පමණ මේ පූජා භූමියේ වැඩ ඉඳලා තියෙනවා. ඒව තියෙන්නේ ජනප්‍රවාද සහ ඓතිහාසික වාර්තාවල. ඒ නිසාම සිතුල්පව්ව ශ්‍රී ලංකාවේ ඉතා වැදගත් භාවනා මධ්‍යස්ථානයක් ලෙස සැලකෙනවා. මෙම කඳු මුදුනට නැගී ගිය විට අවට යාල වනාන්තරය වැව් සහ ඈත කඳු වැටි දක්වා විහිදෙන අපූර්ව දර්ශනයක් දැක ගන්න පුළුවන්. මේ නිසා ආගමික වැදගත්කමට අමතරව සෝබා දහමට ආදරය කරන අයත් මේ ස්ථානයට පැමිණෙනවා. විහාර භූමිය පුරාම පුරාණ ගල්ලෙන් ශිලා ලේඛන, ගල් පඩිපෙළ, පැරණි ස්තූපය සහ බුද්ධ ප්‍රතිමා දැක ගන්න පුළුවන්. මේවා සියල්ලම ශ්‍රී ලංකාවේ පැරණි බෞද්ධ ශිෂ්ටාචාරයේ විශිෂ්ටත්වය අදටත් සුරක්ෂිත කරගෙන සිටින වටිනා උරුමයන්. විහාරයට පැමිණෙන අතරතුර වඳුරන්, මොනරු සහ විවිධ පක්ෂීන් දැක ගන්න පුළුවන්. සමහර අවස්ථාවලදී වනාලි මේ අවට ප්‍රදේශවල සැරිසරන නිසා සංචාරකයන්ට විශේෂයෙන්ම ප්‍රවේශම් වීමට උපදෙස් දීලා තියෙනවා. කඳු මුදුනට ළඟා වූ පසු දැනෙන සංසුන් බව, මද සුළඟ සහ නිස්කලංක පරිසරය නිසා සිතට ලැබෙන්නේ පුදුමාකාර සැනසීමක්. එය වචන වලින් විස්තර කරන්න අමාරු අත්දැකීමක්. සිතුල්පව්ව කියන්නේ නිකම්ම පන්සලක් නෙවෙයි. එය ශ්‍රී ලංකාවේ බෞද්ධ ඉතිහාසය, පුරාවිද්‍යාව, සෝබා දහම සහ භාවනා සංස්කෘතිය එකට එක්වුණු පූජනීය ස්ථානයක්. ඔබත් යාල ජාතික වනෝද්‍යානය හරහා ගමන් කරනවා නම් හෝ කතරගම එනවා නම් මේ ඓතිහාසික විහාරස්ථානයට පැමිණ වැඳ පුදාගෙන මේ නිස්කලංක පරිසරයේ මොහොතක් ගත කරන්න අමතක කරන්න එපා. ඉතිහාසයත් සෝබා දහමත් ආධ්‍යාත්මිකත්වයත් එකට එක්වර විඳ ගන්න පුළුවන් අතිශය වටිනා ස්ථානයක් තමයි සිතුල්පව්ව රජමහා විහාරය. අපේ මේ සංචාරය ඔබටත් රසවත් අත්දැකීමක් වුණා කියලා අපි විශ්වාස කරනවා. තවත් ශ්‍රී ලංකාවේ ලස්සන හා ඓතිහාසික ස්ථාන සමග නැවත හමු වෙමු. මේ වීඩියෝ එකක් දික් වුණ නිසා 3 වෙනි කොටසෙන් නැවත හමු වෙමු.